ඉතින් සියලු දෙනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒත් එක්කම අද අරන් ආව අලුත්ම වීඩියෝ එකක් රිපෙයාර් වලින් ඔබට ගියපු රිපෙයාර් එකට අවශ්‍ය වෙන වීඩියෝ එකක් තමයි ඔයගොල්ලන්ට අරන් ආවේ. ඔයගොල්ලෝ නිතරම අහන දෙයක් තමයි නිතරම මට කමෙන්ට් කරන දෙයක් තමයි අපිට මේවා දෙන්න මේ පැනල් විස්තර දෙන්න LCD LED TV වල රිපෙයාරින් වල විස්තර ටිකක් දෙන්න කියන එක. ඉතින් මම අද අරන් ආවේ ඕගොල්ලන්ට LED LCD TV වල වැදගත්ම වෙන පැත්තක් ගැන කතා කරන්න වීඩියෝ එකක් තමයි. ඉතින් වැඩි විස්තර වැඩක් නැහැ. අපි කෙලිම ඉන්ට්‍රෝ එකට ගිහලා ටක් ගාලා වීඩියෝ එක පටන් ගමු. ඉතින් මම අද ඔයගලන්ට ගෙනාවේ වැදගත් වෙන වීඩියෝ එකක්. LED LCD රිපෙයාරින් කරන්න ඉගෙන ගන්න සහ තවත් දෙයක් ඒ ගැන වැඩි දියුණු මතකයක් එක්ක රිපෙයාරින් වලට යන ඕගොල්ලන්ට වැදගත් වෙන වෝල්ටේජ් ටිකක් තමයි අද මම අරගෙන ආවේ. LED LCD රූපවාහිනී වලට වැදගත් වෙන වෝල්ටේජ්. ඉතින් මේක ස්කිප් නොකර ඔයගොල්ලෝ දිගටම බලන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඉතින් අපි යමු පළවෙනිම වෝල්ටේජ් එක. ඉතින් පළවෙනිම වෝල්ටේජ් එක තමයි VDD කියන වෝල්ටේජ් එක. VDD කියන වෝල්ටේජ් එක. ඉතින් මේ VDD කියන වෝල්ටේජ් එකට කම්පැනියෙන් කම්පැනිට යද්දී ඒ වෝල්ට කියන නාමයමුත් වෙනස් වෙනවා. ඉතින් තවත් නාමයක් තමයි DVDD. DVDD කියලා කියනවා. ඊට පස්සේ තවත් නාමයක් තියෙනවා VLOGI. VLOGI. ඉතින් මේ සියලුම ඒ කියන්නේ මේ වෝල්ටේජ් දෙකෙන්ම කියන්නේ මේ VDD කියන වෝල්ටේජ් එක තමයි. ඉතින් මේකේ සාමාන්‍යයෙන් දෙන වෝල්ටේජ් ප්‍රමාණය තමයි 3.3 වෝල්ටේජ්. 3.3 වෝල්ටේජ් එකක් තමයි මේකේ දෙන්නේ. ඒත් එක්ක මට තව නමක් කියන්න අමතක වුණා මෙතන. තව නමක් තියෙනවා මේකට CV 33V කියන නාමය. CV 33V කියන නාමයෙන් හඳුන්වනවා. ඉතින් ඕගොල්ලන්ට මම මෙවුවා මේ විදිහට කියන්නේ රිපෙයාර් වලදී මේ වෝල්ටේජ් එක මිෂින් වුණොත් ඕගොල්ලන්ට එන රිපෙයාර් එකේදී මේ වෝල්ටේජ් එක දැනගෙන හිටියොත් ඕගොල්ලන්ට ඒක හදාගැනීමේ පහසුවක් දැනෙනවා. ඉතින් මේ වෝල්ටේජ් එක නැති වුණොත් ඕගොල්ලන්ට පේන්නේ බ්ලැන්ක් ඩිස්ප්ලේ එකක් තමයි පෙන්눔 කරන්නේ. ඉතින් බ්ලැන්ක් ඩිස්ප්ලේ එකක් පෙන්눔 කරනවා නම් අනිවාර්යෙන් චෙක් කරලා බලන්න VDD කියන වෝල්ටේජ් එක මිෂින් වෙලා ඇති. අපි යමු ඊළඟ වෝල්ටේජ් එකට. ඊළඟ වෝල්ටේජ් එක තමයි AVDD. AVDD වෝල්ටේජ් එක. ඉතින් මේකට කම්පැනියෙන් කම්පැනිට යද්දී බෝඩ් එකේ දාලා තියෙන නම වෙනස් වෙනවා. ඉතින් ඒකට ආපහු තව නමක් තියෙනවා VDDA. VDDA කියන නාමය. එතකොට ඕකටම තව නමක් කියනවා VSA කියන නාමය. VSA කියන නාමය. ඉතින් මේ නාම තුනෙන්ම හඳුන්වන්නේ එකම වෝල්ටේජ් එකක්. ඉතින් මේකේ තියෙන වෝල්ටේජ් එක තමයි 12 ඉඳලා වෝල්ට් 20 දක්වා. 12 වෝල්ට් ඉඳලා වෝල්ට් 20 දක්වා වෝල්ටේජ් එකක් තමයි මේකේ හදන්නේ. ඉතින් මේ 12 ඉඳලා 20 දක්වා හදන වෝල්ටේජ් එක සාමාන්‍යයෙන් පොදු වෝල්ටේජ් එකක්. සාමාන්‍යයෙන් හරියටම ගත්තොත් මේ වෝල්ටේජ් එක 12 නෙමෙයි 10 ඉඳලා 20 දක්වා තමයි මේ වෝල්ටීයතාවය මේ වෝල්ටීයතාවය. ඒ කියන්නේ VDD කියන වෝල්ටීයතාවය AVDD කියන වෝල්ටීයතාවයෙන් නැති වුණොත් ඕගලන්ට අනිවාර්යයෙන්ම රූප නොමැති වීමක් වෙනවා. ඒ කියන්නේ බ්ලැන්ක් එකක් නෙමෙයි සම්පූර්ණ රූප නැති වෙලාම යන්න පුළුවන් TV එකේ. ඉතින් ඔයාට අනිවාර්ය රූප නැති TV එකක් ආවොත් ඔයාට පුළුවන් මේ AVDD කියන වෝල්ටේජ් එක චෙක් කරලා බලන්න ඒක හරියටම එනවද කියලා. ඊළඟ වෝල්ටේජ් එක තමයි VGL. VGL කියන වෝල්ටේජ් එක. ඉතින් ඔයගොල්ලෝ VGL කිව්වොත් නම් අනිවාර්යයෙන් දන්නවා. නමුත් තවත් නාමයන් තුනක් තියෙනවා මේකට. එතකොට තව කියනවා V off කියලා නාමයක් එනවා.
ඊට පස්සේ තව එකක් තියෙනවා VG off කියලා VG off කියලා නාමයක් එනවා. ඊට පස්සේ එනවා VEGB කියලා VEGB කියලා නාමයක් එනවා. ඉතින් මේ නාමෙනුත් මේ නාම තුන හතරෙන්ම හඳුන්වන්නේ VGL කියන වෝල්ටේජ් එක. ඉතින් මේ VGL කියන වෝල්ටේජ් එක මයිනස් වෝල්ටේජ් එකක්. ඒක ඍණ 5 සිට සාමාන්‍යයෙන් ඍණ 12 දක්වා විහිදෙනවා. ඍණ 12යි වෝල්ටේජ් දක්වා මේක විහිදෙනවා. එතකොට ඍණ 5 ඉඳලා ඍණ 12 දක්වා වෝල්ටේජ් එකකට මේක. ඉතින් මේ වෝල්ටේජ් එකත් සාමාන්‍යයෙන් මේ VGL කියන වෝල්ටේජ් එකත් සාමාන්‍යයෙන් විහිදලා යනවා V off VGF VG off එතකොට VEGB කියන වෝල්ටේජ් වලට විහිදලා යනවා. ඉතින් අපි ඊළඟට බලමු ඊළඟ වෝල්ටේජ් එක මොකක්ද කියලා ඔයගලන්ට වැදගත් වෙන. ඊළඟට වැදගත් වෙනවා ඔයගලන්ට VGH කියන වෝල්ටේජ් එක. අපි VGH කියන වෝල්ටේජ් එක. ඉතින් මේ VGH කියන වෝල්ටේජ් එකත් තවත් නාම දෙකකින් හඳුන්වනවා. ඒක තමයි V-GON කියලා හඳුන්වනවා. ඊට පස්සේ DV-DG කියලා හඳුන්වනවා. DV-DG කියලා හඳුන්වනවා. ඉතින් මේ වෝල්ටේජ් එකත් මේ නාම දෙකෙන්ම හඳුන්වන වෝල්ටේජ් එකත් ඔක්කොම එකතු වෙලා VGH වලින් තමයි හඳුන්වන්නේ. ඒ කියන්නේ කොමන් එකෙන් හඳුන්වද්දී අනිත් නාම වලින්. ඉතින් කොහෙන් ගියත් මේ නාම තුන තියෙනවා නම් අනිවාර්යයෙන්ම VGH වෝල්ටේජ් එක. මේක තමයි බෝඩ් එකක පැනල් එකක තියෙන ප්‍රධානතම වෝල්ටේජ් එක. මේක වෝල්ට් 20 ඉඳලා 30 දක්වා වෝල්ට් 30 දක්වා විහිදෙනවා. වෝල්ට් 30 දක්වා විහිදෙනවා. ඉතින් මේ වෝල්ටේජ් එක නැති වුණොත් නම් ලොකු ප්‍රශ්නයක් එනවා ඕගොල්ලන්ට. ඉතින් මේ VGH වෝල්ටීයතාවය නැති වුණොත් මේක සාමාන්‍යයෙන් මේ 20ත් 30ත් අතර වෝල්ටේජ් එක තීරණය වෙන්නේ ටීකොන් බෝඩ් එක හදලා තියෙන නිර්මාතෘ ඒක හදලා තියෙන විදිය අනුව. ඉතින් මේකේ සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට සම්පූර්ණ වීඩියෝ එකක් කියන්නේ සම්පූර්ණ තිරයක් නැති වෙලා යන්න පුළුවන්. ඉතින් එතකොට ඕගොල්ලන්ට සමහර වෙලාවට මේක මාරු කරන්න වෙයි. සමහර වෙලාවට මේ VGH කියන වෝල්ටේජ් එක කොහෙන් හරි හදලා ගන්න වෙයි ඕගොල්ලන්ට. ඊළඟට අපි යමු ඊළඟ වෝල්ටේජ් එකට. ඉතින් ඊළඟ වෝල්ටේජ් එක තමයි VCOM කියන වෝල්ටේජ් එක. VCOM කියන වෝල්ටේජ් එක. ඉතින් මේ VCOM කියන වෝල්ටේජ් එකත් ගොඩාක් වැදගත් වෙනවා ඔයගොල්ලන්ගේ ටීවී එකට. ඒකට මොකද හේතුව කියලා මම ඔයගොල්ලන්ට කියන්නම්. මේ VCOM කියන වෝල්ටේජ් එකත් තවත් නාම වලින් හඳුන්වනවා ඇති කියලා ඔයගොල්ලෝ හිතනවා නෑ. සියලුම ටීවී බෝඩ් වල ටීවී පැනල් වල VCOM කියන එක VCOM විදිහටම තමයි හඳුන්වන්නේ. ඉතින් මේ VCOM කියන වෝල්ටේජ් එකේ වෝල්ටේජ් එක සාමාන්‍යයෙන් එනවා 5 වෝල්ට් දක්වා. 5යි වෝල්ට් දක්වා තමයි තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මම කිව්වේ ප්‍රධාන වෝල්ටේජ් ප්‍රමාණයන් ගැන LED LCD TV වල. ඉතින් මේ වෝල්ටේජ් එක මේ VCOM කියන වෝල්ටේජ් එක නැති වුණොත් තමයි ඔන්න ඕගොල්ලෝ හැමනිතරම අහන ප්‍රශ්නකට උත්තරයක් තමයි මේ VCOM කියන වෝල්ටේජ් එක නැති වුණොත් අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ගේ ඩිස්ප්ලේ එක TV ඩිස්ප්ලේ එක තනිකර සුදු වෙනවා. ඩිස්ප්ලේ එකක් තමයි ඕගොල්ලන්ට පෙන්눔 කරන්න ගන්න. ඉතින් මේ VCOM කියන වෝල්ටේජ් එක ඕගොල්ලන්ට හොයලා ගන්න පුළුවන් තැන් තියෙනවා. ඉතින් මේ වගේ තැන්වලදී ඕගොල්ලන්ට මේ වෝල්ටේජ් එක නැති වෙලා කොයි හරි ඩ්‍රොප් වෙලා තියෙනවා නම් අන්න එතනින් ජම්පර් එකක් දාලා අරගෙන මේ VCOM වෝල්ටේජ් එක හදන්න පුළුවන්. ඒක තමයි මේ VCOM වෝල්ටේජ් එකේ තියෙන විශේෂත්වය. ඊට අමතරව මම ඕගොල්ලන්ට තවත් වෝල්ටේජ් ටිකක් කියලා දෙන්නම්. මේ තමයි
මේ තමයි වැදගත් වෙන වෝල්ටේජ්. ඊට අමතරව තව කොමන් වෝල්ටේජ් වගේක් තියෙනවා. ඉතින් ඒ කොමන් වෝල්ටේජ් උත් නැති වුනහම තවත් ඕගොල්ලන්ට විවිධාකාර වූ ප්‍රශ්න ටීවී වල ඇති වෙනවා. ඉතින් තව වෝල්ටේජ් එක තමයි HAVDD කියන වෝල්ටේජ් එකත් කොමන් වෝල්ටේජ් එකක්. ඉතින් මේක හැම ටීවී එකේම තියෙනවා කියලා මම ඔයගලන්ට කියන්නේ. ඔයගලන්ට රිපෙයාරින් වලට හම්බ වෙන සමහරක් ටීවී වල මේ වෝල්ටේජ් එක තියෙනවා. මේ වෝල්ටේජ් එක වොට් 8 ඉඳලා වොට් 8 ඉඳලා වොට් 9 දක්වා විහිදෙනවා. අපි තව කොමන් වෝල්ටේජ් එකකට යන් තව කොමන් වෝල්ටේජ් එක තමයි V source කියන වෝල්ටේජ් එක. V source කියන වෝල්ටේජ් එක. ඉතින් V source කියන වෝල්ටේජ් එකත් මේ වගේම තමයි වොට් 8න් වොට් 12න් පටන්ගෙන 14 දක්වා පරාසයකට විහිදෙනවා. වෝල්ට් 12න් පටන්ගෙන වෝල්ට් 14 දක්වා පරාසයකට විහිදෙනවා. ඉතින් ඒ තමයි තවත් වෝල්ටේජ් එක. තමන් කොමන් වෝල්ටේජ් එක තමයි VDA වෝල්ටේජ් එක. මේ VDA වෝල්ටේජ් එක. ඉතින් මේ වෝල්ටේජ් එකත් කොමන් වෝල්ටේජ් එකක්. මම කියන්නේ හැම ටීවී එකකම ඔයගලන්ට හම්බ වෙනවා කියලා. සමහර LCD LED ටීවී වල මේ වෝල්ටේජ් එකක් නැහැ. මේක වෝල්ට් 12 ඉඳලා විහිදෙනවා වෝල්ට් 18 දක්වා. ඉතින් අද ඕගොල්ලන්ට මම මේ පෙන්눔 කරේ සම්පූර්ණ වෝල්ටේජ් කොයි විදිහටද වැඩ කරන්න කියලා. ඒ කියන්නේ කොයි වෝල්ටේජ්ද කොයි ටෙස්ට් පොයින්ට්ද ඔයගොල්ලෝ චෙක් කරන්න ඕන කියලා. ඉතින් මම ඒකයි ඔයගොල්ලන්ට මට කියලා දෙන්න උවමනා කරලා තිබ්බේ. අන්න ඒ වෝල්ටේජ් එක. ඉතින් ආපහු මම කියනවා VDD වෝල්ටේජ් එක, ඊළඟට AVDD වෝල්ටේජ් එක, VGL වෝල්ටේජ් එක, VGH වෝල්ටේජ් එක, VCOM වෝල්ටේජ් එක. ඉතින් මේ වෝල්ටේජ් පහ අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ ටීවී වල දකින්න පුළුවන් මේ නාමයනුත් එක්ක. සමහර වෙලාවට සමහර ටීවී වල මෙන්න මේ නාමයනුත් මේ වෝල්ටේජ් තියෙන්න පුළුවන්. ඊට අමතරව සමහරක් ටීවී වල ඔයගලන්ට හම් වෙන VCOM ටීවී කියලා තියෙනවා, එක එක වර්ගයේ ටීවී තියෙනවා. ඉතින් එව්වලත් මෙන්න මේ කොමන් වෝල්ටේජ් තියෙන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මම අද ට්‍රික්ස් එකක් කියලා දෙන්නම්. සාමාන්‍යයෙන් ටීවී LCD LED ටීවී එකක් හදන්න ගියපුවාම සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න දී ට්‍රික්ස් එකක්. ඉතින් ඕගොල්ලන්ට මම දැන් කියලා දෙන්නම් පොඩි ට්‍රික්ස් එකක්. ඕගොල්ලන්ගේ ටීවී වල සමහර LED ටීවී වල ඕගොල්ලන්ට එනවා ඩබල් ඉමේජ්. එහෙම නැත්නම් ඩබල් කලර් එකක්. ඉතින් මේක හදාගන්න ඕගොල්ලන්ගේ ටීවී එකේ තියෙන LVDS කේබල් එක. LVDS කේබල් එක සාමාන්‍යයෙන් පැනල් එකත් බෝඩ් මේන් බෝඩ් එකත් අතර සම්බන්ධ වෙන කේබල් එකක්. ඉතින් මේ LVDS කේබල් එක ඔයගොල්ලෝ ගලවලා හොඳට සුද්ධ කරලා නැවත හයි කරන්න. හයි කරපුවාම සමහර වෙලාවට මේ ඩබල් ඉමේජ් සහ මේ කලර් ඩබල් වෙන එක නැති වෙලා යන්න පුළුවන්. හැබැයි ඉතින් අවාසනාවකට ඒක එහෙම නොවුනොත් ඔයගලන්ට ලේසියෙන් හදාගන්න පුළුවන් පොඩි ෂෝට් ට්‍රික්ස් එකක් මම ඔයගලන්ට කියලා දෙන්නම්. ඉතින් ඔයගොල්ලන්ගේ පැනල් එකේ බෝඩ් එකේ තියෙනවා CKV කියලා ලයින් එකක්. CKV කියලා තියෙනවා, CKV2 කියලා ලයින් දෙකක් තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් ඩබල් ඉමේජ් හෝ ඩබල් කලර් ආවොත් මේ CKV කියන එකත් CKV2 කියන ලයින් එකත් කට් කරලා ඩිස්කනෙක්ට් කරලා දාන්න. ඩබල් ඉමේජ් සහ ඩබල් කලර් ඇති වුනහම ටීවී එකේ හදාගන්න පුළුවන් වෙන. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයගොල්ලෝ CKV සහ CKV2 කියන ලයින් එක කට් කරලා දාන්න. කිසිම ප්‍රශ්නයක් නැහැ. ටීවී එකට ඒක බලපාන්නේ නැහැ. ඒක හරියටම හරියනවා. කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් අද මම ඕගොල්ලන්ට අරන් ආවේ LED LCD ටීවී වල රිපෙයාරින් සම්බන්ධව වැදගත් වන වෝල්ටේජ් ටිකක්. ඉතින් මගේ YouTube channel එක මේ වෙනකන් subscribe කරලා නැත්නම් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම subscribe කරන්න.
පල්ලෙහා පෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා මම දාන අලුත්ම වැදගත් වෙන වීඩියෝ එසනින් නැරඹීමේ හැකියාව ඔයගලන්ට තියෙනවා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් නැවත එනකන් ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.